හරි ඉති අදත් සිවල්දනාටම සුබදවසක් වේවා අයිබෝවන් කියල ප්‍රාර්ථනා කරන වෙන්දවාගේම ඉති අදහම්බ එන්නෙත් අලුත් වීඩියෝ එක ඉති අද මේ වීඩිය එක ඇත්තරම ගත්තත් සති තුනකට විතර පස්ස තමයි වීඩියෝ එක කළුතෙන් දාන්න පුළුවන් වුණේ ඉති එකට හේතුව තමයි මම වැඩකරපු තැන පොඩ්ඩක් වෙනස් කරන්න සිද්ධ වුණා ඉති ඒකත් එක්ක සති කීපයක්ම එතන යදාල කන්ස්ට්‍රක්ෂන් වැඩ ටිකක් සිද්ධ කරන්න වනා එක හින්දා වීඩියෝ එකක් දාන්නුනේ නෑ මොකද මම එකන්නේ මම ඉස්සර ඉඳලත් අවුදු එකන මේ ජනලක පටන්ගත්ත කාලය වගේ ඉඳලම වාහනවලත් රෙපෑරිං කරා විශේෂම ගත්තවත් වාහනවල ඉලෙක්ට්‍රිකල් සහ ඉලෙක්ට්‍රොනික් ස්කෑනිං මේ වගේ එකන මේ වගේ එකන්නේ නන්මිකනිකල් රැපෑස්ටික සියල්ලම වගේ සිද්ධ කරා ඉතින් කෝමහරි මම දැනට වැඩ කරපු තැන ටිකක් ඉඩ මදි ඒකට ඉදි හින්දා තැන පොඩ්ඩක් වෙනස් කළ ටික ලොකු කරලා හදන්න සිද්ධ වුණා ඉදිරියේදී වාහනවලටත් අදාළ සේවාවන් සැපීම සඳහා ඉතින් කෝමහරි ඉදිරියට ඒ තැන මේ වීඩියෝස් වලින් බලාගන්න පුළුවන් වෙයි ඉතින් කෝමහරි අද හම්බෙන අලුත් වීඩියෝ එකකින් ඉතින් අද බලමු අද වීඩියෝ එකේදී මොනවද අපි කතා කරන්න යන්නේ කියන කාරණය සම්බන්ධව ඉතින් මගේ නම අචිත බෝධක අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තරම ගත්තොත් පහුගිය වීඩියෝස් කීපකදීම සමහර අය කමෙන්ට්ස් වලින් අහපු එක්තරා ප්‍රශ්නයකට පිළිතුරක් සම්බන්ධව ඒ තමයි මේ විශේෂයෙන්ම ගත්තොත් මෝටර්සයිකල්ස් හා ත්‍රීවීල් එන්ජින් වල එහෙම ඇහැට පේන්න ලීක් එකන්නේ ඇහැට පේන්න කොහෙන්වත් ඔයිල් ලීක් එකක් එහෙම පේන්නවන්න එන්ජින් එකේ එතොට සයිලන්සරකින් එහෙම දුමක් එන්නෙත් නෑ නමුත් එන්ජින් එකේ ඉක්මනට ඔයිල් අඩුවෙනවා කියන කාරණය ඉතින් මේ කාරණය කමෙන්ට්ස් කීපයකින්ම වීඩියෝස් කීපයකම කීපදනෙක් අහලා තිබුණා ඉති ඒක හින්ද තමයි මේ වීඩියෝක අද කරන්නේ ඒ ප්‍රශ්නට පිළිතුරක් හැටියට ඉතිං සරලෝම ගත්තොත් දැන් එන්ජින එකක් ගත්තර පස්සේ එන්ජින් එකේ එන්ජින් ඔයිල් කාලයක්ත් එක්ක අඩුවෙනවා කියන එක සාමාන්‍ය දෙයක් මොකද ඕනම එන්ජින් එක ගෙන අලුත්ම එන්ජින එකක් ගත්තත් එන්ජින් එකේ ඒ දාපු ඔයිල් එකේ ලයිෆ් ටයිම් එක නැත්තම් සර්විස් ලයිෆ් එක ඉවර වෙනකොට ඒ ඔයිල් එකේ යම් ප්‍රමාණයක එන්ජින් ඔයිල් අඩුවීමක් සිද්ධ වෙලා තියෙනවා මොකද දැන් එන්ජින් එකක් ගත්තර පස්සේ ඒ එන්ජින් එකේ ගැන ඔයිල් වාශ්ප විදිහට එතකොට පිස්ටන් රිංස් වලින් ඔයිල් යම් ප්‍රමාණය ලීක්වීම මගින් මෙන්න මේ කියන ක්‍රමවලට එන්ජින් එක එන්ජින් ඔයිල් අඩුවීමක් සිද්ධ වෙනවා නමුත් ඒ අදාලා එන්ජින් ඔයිල් එකේ සර්විස් ලයිෆ් එකට එකන්නේ එන්ජින් ඔයිල් එකේ ලයිෆ් ටයිම් එකට කලින් ගැන එක්සසිව් ලෙවල් එකට ගැන්නේ අසාමාන්‍ය විදිහට ඒ සර්විස් ලයිෆ් ටයිම් එකට කලින් ඔයිල් අඩුවීමක් සිද්ධ වෙනවනම් ඒක ඒ අදාළ එන්ජින් එක යම්කිසි ගැටලුවක් නිසා සිද්ධ වෙන දෙයක් එතකොට දැන් ඒ වගේ එන්ජින් එකක දැන් මමර කලින් කිව් විදිහට එහෙම ඔයිල් ලීක් එකකුත් පේන්න නැත්තම් සයිලන්සරකින් එහෙම ඔයිල් පිච්චෙන දුමක් එන්නෙත් නැත්තම් ඒ ඔයිල් අඩුවෙන්න ඒ විදිහට ඔයිල් අඩුවෙන්නත් යම් ආකාරයක හේතු කීපයක් තියෙනවා ඉතින් දැන් අපි බලමු ඒ හේතු මොනවද කියන කාරණය සම්බන්ධව ඉතින් මේ වගේ එන්ජින් එකක ඇහැට පේන දුමකුත් නැතුව ඔයිල් ලීක් එකකුත් නැතුව ඔයිල් අඩුවෙන්න පුළුවන් පළවෙනිම හේතුව තමයි ඒ එන්ජින් එකේ ඔයිල් බර්න් වෙන එක ගැන ඔයිල් පිච්චන එක ආරම්භ වෙලා තියෙන එකන ආරම්භක මොහොතේ තමයි ඒ එන්ජින් එකේ ඔයිල් පිච්චන එක තියෙන්නේ එතකොට දැන් ඕන එන්ජින් එක කාලඇත්තක භාවිතා කරනකොට එන්ජින් එකේ පිස්ටන් රිංස් බෝර් එතකොට වෑල් ඔයිල් සීල් වගේ මේ දේවල් ඒ කොටස්වල ගෙවීම නිසා කොටස් වලින් එන්ජින් එක ඇතුළට එකන කම්බෂන් චැම්බර ඇතුළට ඔයිල් කාන්දුවන්න පටන් ගන්න ඉතින් මෙන්න මේ ඔයිල් කාන්දුව නිසා එන්ජින් එකේ ඔයිල් පිච්චීම ගෙනද ඔයිල් බර්න එකක් මේ එක ඔයිල් බර්න එකක් සිද්ධ වෙන්න පටන් ගන්න ඉතින් මේ කියන අවස්ථාවකදී කියන දුමකුත් නැත්තං ඇහට පෙන් ඔයිල්ලික්කුත් නැත්තං එන්ජින් එක ඔයිල් අඩුවෙන්න්න පුළුවන් මේ පලවිනි මස්ථා තමයි ඒ එන්ජින් එක එකන්නේ එන්ජින එක ඔයිල් බර්න් එකක් සිද්ධ වෙන්න ආරම්භ වෙලා තියෙන් ඉතින් මේ වගේ අවස්ථාවකදී සාමාන්‍යයෙන් දැන් අපි එන්ජින් එකක ඔයිල් බර්න් එකක් තදට සිද්ධ වෙන එක එක්සිව් ලෙවල් එකට සිද්ධ වෙනවාන ඒ එන්ජින් එක සයිලන්සරගෙන් නිල් පාටට හුරු සුදු පාට දුමක් එනවා බලාගන්න පුළුවන්
ඔයිල් බර්න්නන එන්ජින් එක. ඉතින් මේ වගේ දුමක් එන්න නැතුව ඔයිලීකෙකුත් නැතුව අපිට මේ එන්ජින් එක ඔයිල් අඩුවෙනවානම් ඒක මේ කියන විදිහට ඔයිල් බර්න් එකක් සිද්ධ වෙන්න ආරම්භ වෙච්ච අවස්ථාව. ඉතින් මේ වගේ අවස්ථාවක් අපිට පහසුවෙන්ම අඳුරගන්න පුළුවන් ක්‍රමවේදය තමයි ස්පාක් ප්ලග් එක ගලවලා බැලුවට පස්සේ ස්පාක් ප්ලග් එකේ සුදු පාටට කුඩු වගේ යම් කිසි ද්‍රව්‍යයක් බැඳිලා තියෙනවා නම් ඒ තමයි ඒ එන්ජින් එකේ එන්ජින් බර්න් වෙන එන්ජින් ඔයිල් වලින් එන ඩිපොසිට් එක තමයි මේ ස්පාක් ප්ලග් එකේ මේ විදිහට සුදු පාට කුඩක් විදිහට තැම්පත් වෙලා තියෙන්නේ. දැන් ඕගලන්ට දැන් ෆොටෝස් වගේක් බලා ගන්න පුළුවන්. මේ ෆොටෝස් වලින් ඕගලන්ට පේනවා මේ වගේ අවස්ථාවකදී ස්පාක් ප්ලග් එකේ මොන වගේ තත්ත්වයක්ද බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී මේ වගේ සුදු පාටට ස්පාක් ප්ලග් එකේ මේ කියන ස්වරූපයක් බලා ගන්න පුළුවන් නම් ඒක එන්ජින් ඔයිල් බර්න් එකක් පටන් ගත්ත එන්ජින් එකක්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අනිවාර්යයෙන්ම මේ එන්ජින් එක රීබිල්ඩ් එකකට යන්න සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ එන්ජින් එකක දුමකුත් නැතුව ලීක් එකකුත් නැතුව ඔයිල් අඩු වෙන දෙවැනි ක්‍රමවේදය තමයි ඒ කියන්නේ දෙවැනි හේතුව තමයි ඒ එන්ජින් එකේ කාබියුරේටර් එකේ එයාර් ෆියුල් මික්ස්චර් එක අනවශ්‍ය විදිහට ලීන් වෙලා තියෙන එක. ඉතින් මම මේ channel එකේ මේ කාබියුරේටර් සම්බන්ධ වීඩියෝස් ගණනාවක් කරලා තියෙනවා මේ වෙනකොට. ඉතින් ඔයා වීඩියෝස් ෆලෝ කරපු එක්කෙනෙක් නම් මේ ලීන් මික්ස්චර් එකක් කියන්නේ මොකක්ද කියන එක දන්නවා ඇති. ඉතින් ඒ ලීන් මික්ස්චර් එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන අවබෝධයක් නැති එක්කෙනාට මම ඒ ගැන සරල හැඳින්වීමක් දෙන්නම්. නමුත් ඒක ප්‍රමාණවත් වෙන්නේ නැති වෙයි. ඒකින්ද අර කලින් වීඩියෝස් ටික බලන්න YouTube එකේ Garage 97 carburetors කියලා සර්ච් කරොත් ඒ වීඩියෝස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ගත්තොත් එන්ජින් එකක කියන්නේ විශේෂයෙන්ම පෙට්‍රල් එන්ජින් එකක නිසි දහනයක් සිද්ධ වෙන්න නම් ඒ කියන්නේ ඒ එන්ජින් එකේ උපරිම කාර්යක්ෂමතාවයක් එන විදිහට එන්ජින් එක ඇතුලේ දහනයක් සිද්ධ වෙන්න නම් ඒකට තියෙන්න ඕනේ නියමිත ඉන්ධන හා වායු අනුපාතයක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ වායු අනුපාතය සිද්ධ වෙන්නේ 14.4 එකක් තමයි මේක ඒ කියන්නේ මේකේ ස්ටොයිකියෝමෙට්‍රික අනුපාතය. ඒ කියන්නේ වායු කොටස් 14.7කට පෙට්‍රල් කොටස් 1. මේක තමයි නියමිත අනුපාතය. එතකොට මෙන්න මේ අනුපාතයට වැඩිය ඉන්ධන අඩු වුණොත් අපි ඒ ජාතිය ඉන්ධන වායු මිශ්‍රණයකට කියනවා ලීන් මික්ස්චර් එකක් කියලා. එතකොට ඒ වගේ නියමිත ඉන්ධන වායු මිශ්‍රණයට වැඩිය ඉන්ධන වැඩි මිශ්‍රණයක් වුණොත් අපි ඒකට කියනවා රිච් මික්ස්චර් එකක් කියලා. එතකොට මේ සාමාන්‍යයෙන් මාර්ග ධාවනයේ යෙදෙන සාමාන්‍ය වාහනයකට මේ රිච් මික්ස්චර් එකක් සහ ලීන් මික්ස්චර් එකක් කියන මේ අවස්ථා දෙකම සුදුසු නැහැ. එතකොට අනිවාර්යයෙන්ම ඒ එන්ජින් එක තියෙන්න ඕනි මේ මම අර කලින් කිව්ව නියමිත ඉන්ධන වායු මිශ්‍රණය. අපි මේ වගේ ඉන්ධන වායු මිශ්‍රණයකට කියනවා ideal air fuel mixture එකක් කියලා. එතකොට මේ ideal air fuel mixture එකට වැඩිය ඉන්ධන ප්‍රමාණය අඩු මික්ස්චර් එකකට තමයි lean mixture එකක් කියලා මූලික වශයෙන්ම හඳුන්වන්නේ. එතකොට මේ lean mixture එකක තියෙන එක්තරා ඒ ලීන් මික්ස්චර් එකේ තියෙන අවාසිදායක ස්වභාවයක් තමයි ලීන් මික්ස්චර් එකකදී එන්ජින් එකක් අසාමාන්‍ය විදිහට රත් වීමකට ලක් වෙනවා. ඒ කියන්නේ කොටින්ම කිව්වොත් එන්ජින් එකක් ඕවර්හීට් අවස්ථාවකට පත් වෙනවා. ඊට අමතරව එන්ජින් එකේ පවර් ලොස් එකක් එතකොට පවලොස් එකක් එතකොට අඩු ඉන්ධන කාර්යක්ෂමතාවයක් වගේ මේ වගේ දේවල් ටිකක් ලීන් මික්ස්චර් එකේදී බලා ගන්න පුළුවන්. මූලික වශයෙන්ම ලීන් මික්ස්චර් එක බලා ගන්න පුළුවන් ප්‍රධානම කාරණය තමයි මෙන්න මේ එන්ජින් එකේ උෂ්ණත්වය වැඩි වීම කියන කාරණය. එතකොට මේ උෂ්ණත්වය වැඩි වීම කියන කාරණය නිසා තමයි එන්ජින් එකක් ඇතුලේ ප්‍රී ඉග්නිෂන් එක එහෙම නැත්නම් ප්‍රී ඩෙටනේෂන් එකක් සිද්ධ වෙන්නේ. ඉතින් ඒක හින්දා තමයි ඔය එන්ජින් වල වෑල් කර වෙනවා. එතකොට පිස්ටන් කුඩු වෙනවා වගේ දේවල් ඒ වගේ අවස්ථාවන් අහන්න පුළුවන්. මෙන්න මේ කාරණා හින්දා තමයි ඒක ටිකක් වෙන වීඩියෝ එකකදී මම කතා කරනවා. ඒක ටිකක් ලොකු කතාවක්. සරලවම ගත්තොත් ලීන් එයාර් ෆියුල් මික්ස්චර් එකදී සිද්ධ වෙන්නේ එන්ජින් එකක් අධික උෂ්ණත්වයකට ලක් වෙන එක.
ඉතින් මේ අධික උෂ්ණත්වය නිසා එන්ජින් එක අසාමාන්‍ය විදිහට රත් වීම නිසා එන්ජින් එක ඇතුලේ තියෙන එන්ජින් ඔයිල් වාෂ්පීකරණයකට ලක් වෙනවා. ඉතින් මේ වාෂ්පීකරණයට ලක්වීම නිසා එන්ජින් ඔයිල් ශීඝ්‍ර ලෙස එන්ජින් එකෙන් වාෂ්ප වෙලා පිට වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක නිසා එන්ජින් එකේ එන්ජින් ඔයිල් අඩුවීමක් සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් එන්ජින් එකක් අපිට අසාමාන්‍ය විදිහට රත් වෙනවා දැනෙනවා නම් ටක් ගාලා දැන් මෝටර් සයිකල් එකේ එහෙමනම් දැන් එන්ජින් එකේ කකුල් දෙක තියාගෙන යන එන්ජින් එක දෙපැත්තේනේ. ඉතින් එතකොට කකුල් දෙකට අධික උෂ්ණත්වයක් එන්ජින් එකෙන් දැනෙනවා නම් සාමාන්‍ය විදිහට ඒක අනිවාර්යයෙන්ම ලීන් කම්බෂන් එක ලක්ෂණයක්. ඉතින් මේ වගේ අවස්ථාවකදී කාබියුරේටර් එක නිසියාකාරව අහපොට ටියුන් කරගෙන ඒ එයාර් ෆියුල් මික්ස්චර් එක නිසි මට්ටමට ගන්න ඕනි. ඉතින් මේක තමයි එන්ජින් එකක ඔයිල් ලීක් එකකුත් නැතුව දුමකුත් නැතුව ඔයිල් අඩු වෙන දෙවෙනි ක්‍රමවේදය. ඉතින් දැන් මේ වෙනකොට අපි මේ එන්ජින් එකක ඔයිල් ලීක් එකකුත් නැතුව දුමකුත් නැතුව ඔයිල් පිච්චෙන ප්‍රධාන ක්‍රම දෙකක් ගැන කතා කරලා තියෙනවා. ඉතින් දැන් අපි මේ කතා කරන්න යන්නේ ඒ වගේ තුන්වෙනි ක්‍රමවේදය පිළිබඳව. ඉතින් එන්ජින් එකක දුමකුත් නැතුව ඔයිල් ලීක් එකකුත් නැතුව ඔයිල් අඩු වෙන තුන්වෙනි ක්‍රමවේදය තමයි ඒ එන්ජින් එකට යොදන එන්ජින් ඔයිල් එක. විශේෂයෙන්ම ගත්තොත් ඒ එන්ජින් එකේ එන්ජින් ඔයිල් එකේ ක්වොලිටි එක. දැන් අපි සාමාන්‍යයෙන් 3 wheel සහ motor cycle ගත්තට පස්සේ මේ 3 wheel සහ motor cycle වලට යොදන එන්ජින් ඔයිල් එකක් අපිට වෙළඳ පොලේ වෙනම මිලදී ගන්න තියෙනවා. සාමාන්‍ය වෙළඳ පොලේ රතු පාටින් රතු පැහැයෙන් එන එන්ජින් ඔයිල් එක තමයි මේ 3 wheel සහ motor cycle වලට ප්‍රධාන වශයෙන් යොදන එන්ජින් ඔයිල් එක. ඒ වගේම වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන මිලෙන් අඩුම එන්ජින් ඔයිල් එකත් මෙන්න මේ එන්ජින් ඔයිල් එක. ඒ කියන්නේ එන්ජින් ඔයිල් එකේ බ්‍රෑන්ඩ් එකක් අදාළ නැහැ. මොන බ්‍රෑන්ඩ් එකෙන් ගත්තත් ලූස් ඔයිල් ගත්තත් කෑන් ඔයිල් ගත්තත් මේ රතු පාට ඔයිල් එක තමයි වෙළඳ පොලේ ගන්න තියෙන මිලෙන් අඩුම විශේෂයෙන්ම 3 wheel සහ motor cycle වලට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන එන්ජින් ඔයිල් එක. ඉතින් මේ එන්ජින් ඔයිල් එක ගත්තට පස්සේ දැන් සාමාන්‍යයෙන් අපේ මේ කියන්නේ සාමාන්‍ය ඕන කෙනෙක්ට තේරෙන දෙයක් තමයි අපි වෙළඳ පොලේ යම්කිසි භාණ්ඩයක් මිලදී ගන්නවා නම් ඒ අදාළ මිලේ හැටියට තමයි මේ භාණ්ඩේ ගුණාත්මක භාවය තීරණය වෙන්නේ. ඉතින් ඔය එන්ජින් ඔයිල් වලටත් ඔය කියන කාරණේ ඒ විදිහටම අදාළයි. එතකොට මේ රතු පාට ඔයිල් එක තමයි වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන තත්වයෙන් බාලම. ඒ කියන්නේ ක්වොලිටි එකෙන් අඩුම එන්ජින් ඔයිල් එක තමයි මෙන්න මේ රතු පාට එන්ජින් ඔයිල් එක. ඒක බ්‍රෑන්ඩ් එකක් අදාළ නැහැ. ඒ කියන්නේ මොන බ්‍රෑන්ඩ් එකෙන් ගත්තත් ලූස් ඔයිල් ගත්තත් කෑන් ඔයිල් ගත්තත් මේ ඔයිල් එක තමයි තත්වයෙන් බාලම ක්වොලිටි එකෙන් බාලම වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන එන්ජින් ඔයිල් එක. ඉතින් මේ එන්ජින් ඔයිල් එක ඇත්තටම ගත්තොත් මේ රතු පාට එන්ජින් ඔයිල් එක මේක තමයි මේක කියන්නේ විස්කොසිටි එක. එතකොට සිංහලෙන් ගත්තොත් දුෂ්‍රාවිතාවය අඩුම එන්ජින් ඔයිල් එකක් තමයි මෙන්න මේ එන්ජින් ඔයිල් එක. ඉතින් වෙලාවක මම පුළුවන් වුණොත් මම මේක ටිකක් ඒ කියන්නේ දැන් මගේ පෞද්ගලික අත්දැකීමක් නිසා මම පුළුවන් වුණොත් මම මේක කියන්නේ නිකන් අර විද්‍යාත්මක පරීක්ෂණයක් වගේ ඒක පෙන්වන්න උත්සාහයක් ගන්න යම් වෙන වෙලාවකදී. නමුත් මේ එන්ජින් ඔයිල් එක ඇත්තටම ගත්තොත් එන්ජින් එක රත් වුණාට පස්සේ ටිකක් මේ එන්ජින් ඔයිල් එකේ දුෂ්‍රාවිතාවය නිකන් අර වතුර වලට සමාන වෙනවා වගේ ස්වභාවයකට එනවා. ඇත්තටම ගත්තොත් එන්ජින් ඔයිල් එක ඇත්තටම අර උකු ගතිය ගොඩක් අඩු ඔයිල් එකක්. ඉතින් ඒ වගේ ඔයිල් එකක් ගත්තට පස්සේ ඒ වගේ ඔයිල් එකක උෂ්ණත්වයට ඔරොත්තු දීමේ හැකියාව සාපේක්ෂව ඊට වැඩිය තත්ත්වයෙන් උසස් එන්ජින් ඔයිල් එකකට වැඩිය අඩුයි. ඉතින් ඒ නිසා ඒ වගේ එන්ජින් ඔයිල් එකක් ඉක්මනට රත් වෙලා වාෂ්පීකරණයට ලක් වෙන්න දක්වන සම්භාවිතාවය ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් මම පෞද්ගලිකව ගත්තොත් කිසිම වෙලාවකදී මේ රතු පාට එන්ජින් ඔයිල් එක මෝටර් සයිකල් එකකට හෝ 3 wheel එකකට රෙකමන්ඩ් කරන්නේ නැහැ. මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ ඊට වැඩිය පොඩ්ඩක් ග්‍රේඩ් එකෙන් වැඩි එන්ජින් ඔයිල් එක විශේෂයෙන්ම ගත්තොත් පෙට්‍රල් වාහන වලට භාවිතා කරන SI40 එන්ජින් ඔයිල් එක තමයි මම මූලික වශයෙන්ම මේ මෝටර් සයිකල් සහ 3 wheel වලට රෙකමන්ඩ් කරන්නේ. ඒ වුණොත් මේ රතු පාට ඔයිල් එක නම් මම කීයටවත් රෙකමන්ඩ් කරන්නේ නැහැ මෝටර් සයිකල් සහ 3 wheel වලට. ඉතින් ප්‍රධාන වශයෙන්ම ගත්තොත් දැන් මේ කතා කරේ තුන්වෙනි අවස්ථාව එන්ජින් එකක ඔයිල් අඩු වෙන, ඒ කියන්නේ දුමකුත් නැතුව ලීක් එකකුත් නැතුව ඔයිල් අඩු වෙන තුන්වෙනි ක්‍රමවේදය. හරි. ඉතින් දැන් මේ වෙනකොට අපි මේ වීඩියෝ එකේදී
එන්ජින් එකක දුමකුත් නැතුව ලීක් කැන ඔයි ලීක් එකකුත් නැතුව ඔයිල් අඩුවෙන ප්‍රධාන ක්‍රම තුනක් ගැන කතා කරලා තියෙනවා. ඉතින් මූලික වශයෙන්ම මෙන්න මේ ක්‍රම තුන තමයි එන්ජින් එකක දුමකුත් නැතුව ලීක් එකකුත් නැතුව ඔයිල් අඩුවෙන ප්‍රධාන ක්‍රම තුන. ඉතින් මේ ගැන ඔගොල්ලෝ කලින් මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අප අලුත් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.